සත්තු සර්පයි කතා කරනවා කටහඬක්. අහලා තියෙනවද පිඹිනව හැර? බූස් බූස් ගාලා පිඹිනව හැර නයි පොළොන්ගේ කතාවක් අහලා තියෙනවද? මනුස්ස ලෝකේ ඉන්න කාලේ කච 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 ගගා එක එක්කෙනාගේ ඕපදූප කියමින් කටෙන් ගඳ ගහනවා. කටෙන් ලෝකෙට පැතිරෙනවා ගඳ. කුණුහරුප, කේලම්, හිස් වචන, පරුස වචන. මගේ මුනිඳුගේ මුව මඩලෙන් පිට වුණේ දම් සුවඳ. මිනිස්සුන්ගේ කටවල් වලින් ගඳ විහිදෙනවා. අනුන්ගේ ඕපදූප. ඔය ඉපදුනොත් එහෙම බූස් බූස් ගගා පිඹ පිඹ ඉන්න ආත්ම භාවවල ආත්මෙන් ආත්මෙන් කටින් වචනයක්වත් පිට වෙන්නේ නෑ. පින්වතුනි, මහ භයානක තැනක අපි මේ ඉන්නේ. ඕවා දැනගෙනයි බුදුරජාණන් වහන්සේ ඊතර වෙන්න කිව්වේ.